අයිබෝවන් හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා Learn with Ravi Learn Microsoft Opera YouTube channel එකට. අපි අද කතා කරන්න යන්නේ room reservation එකක් එහෙම නැත්නම් අපි allocate කරපු room එකක් කොහොමද queue එකකට දාගන්නේ කියලා. අපි කලින් වීඩියෝ එකේදී කතා කරා අපි කොහොමද room එකක් allocate කරගන්නේ කියලා. අපිට එදාට තියෙන arrival වලට නැත්නම් එදාට එන්න තියෙන guest ලට room එකක් අපි allocate කරගන්නේ assign කරගන්නේ කොහොමද කියලා අපි කතා කරා. දැන් අපි කතා කරන්න යන්නේ එහෙම allocate කරගත්ත room එකක් අපි කොහොමද queue එකකට දාගන්නේ කියලා. මම කියන්නම් මුලින් මොකද්ද reservation queue එකක් කියලා කියන්නේ කියලා. අපි උදාහරණයක් විදිහට අපි හිතමු අපිට අද guest කෙනෙක් එන්න ඉන්නවා arrival එකක් තියෙනවා. ඒ guest එන්න ඉන්නේ උදේ 10ට. අපි දැන් system එකේ check කරලා බලනකොට උදේ 9ට විතර 9ට 8ට කියලා හිතමු. ඒ වෙලාවේ අපිට දැක් ගන්න පුළුවන් වෙනවා මේ reservation එකට අදාළ room type එකේ ඉල්ලලා තියෙන room type එක තාම ready නැහැ. එහෙම නැත්නම් housekeeping එකේ තියෙන rooms අපිට මේ වෙලාවේ available තියෙන room හැම එකක්ම dirty. එහෙම නැත්නම් ready නැහැ. අපිට housekeeping එකට දැනුම් දෙන්න වෙනවා මේ room එක ready කරන්න වෙනවා. මොකද මේ guest උදේ 10 වෙද්දී hotel එකට එනවා check in එක කරන්න කියලා. අපිට මේ වෙලාවේදී අපිට අනිවාර්යයෙන්ම කෝල් එකක් දීලා කියන්න පුළුවන් housekeeping එකට. හැබැයි ඒ අපි කරන හැම දෙයක්ම රෙකෝඩ් වෙන්න ඕනේ Opera එකේ. ඉතින් ඒ සඳහා තමයි reservation එකක් queue එකට දාන්නේ. ඒ කියන්නේ අපිට එන්න තියෙන guest දැන් වෙලාව උදේ 9යි. උදේ 10 වෙද්දී hotel එකට එනවා. ඒ නිසා මේ තියෙන room එක ඒක dirty. ඒ dirty තියෙන room එක clean කරලා ඒක inspect කරලා supervisor ඒ room එක release කරන්න, room එක check in කරන්න, release කරන්න කියලා දැනුම් දෙන්න තමයි අපි reservation queue එක පාවිච්චි කරන්නේ. මම පෙන්නන්නම් කොහොමද අපි reservation එකක් queue එකකට දාගන්න පුළුවන් කියලා. මුලින්ම ඔයා කරන්න ඕනේ Opera එකට login වෙන එක, ඔයාගේ username එක password එක පාවිච්චි කරලා ඊට පස්සේ PMS එකට යන්න. ඊට පස්සේ front office එකේ නම් ඔයා ඉන්නේ නැත්නම් housekeeping ඕනම department එකක වාට reservation එක open කරගන්න වෙනවා මුලින්ම. reservation එක open කරගත්තාම ඒක වාට පෙන්නන්නේ මේ විදිහට reservation screen එක වාට පෙන්නන්නේ මේ විදිහට. එතකොට මේ ස්ක්‍රීන් එකේදී මම හුඟක් ඩීටේල්ස් මේකේ අයින් කරලා තියෙන්නේ මොකද ඒව වැදගත් වෙන්නේ නැහැ අපිට reservation එක queue එකට දාද්දි. එහෙම නැත්නම් මෙතන reservation එකේ ගොඩාක් ඩීටේල් තියෙනවා. ඒ ඩීටේල් ගැන අපි ඉදිරියේදී කතා කරන්නත් සූදානම්. හැම දෙයක්ම හුඟක් විස්තරාත්මකව අපි කතා කරනවා. මෙතන තියෙන හැම ඩීටේල් එකක් සම්බන්ධයෙන්ම අපිට මෙතනදී මුලින්ම කරන්න තියෙන්නේ මේ වගේ reservation එකක් තියෙද්දි reservation එක open කරගත්තාන් පස්සේ මුලින්ම කරන්න ඕනේ අපේ දැන් මම අර කලින් කිව්වා වගේ dirty තියෙන room එක කියන්නේ ලෑසි නැතිව තියෙන room එකක් මේ reservation එකට allocate කරගන්න ඕනේ. ඒ කියන්නේ මේ guest ඉල්ලලා තියෙන requirement එක බලලා room එක allocate කරගන්න. ඒක කරන්න මුලින්ම කරන්න ඕනේ අපිට මෙතන මේ තියෙන room කියන තැන මේ තියෙන ඊතලේ click කරලා වාට පුළුවන් room එකක් assign කරන්න. room එකක් මේකට allocate කරගන්න assign කරගන්න. ඒ වගේම තමයි මතක තියාගන්න මෙන්න මෙතන තියෙනවා arrival time එක. ඒක අප්ඩේට් කරන්න ඕනේ. I guess එන්නේ උදේ අපි කතා කිව්ව විදිහට 10ට නම් අපි මෙතන උදේ 10 විදිහට military time එක තමයි පාවිච්චි කරන්න ඕනේ. 10 කියලා අප්ඩේට් කරන්න ඕනේ. එතකොට housekeeping එකට පෙන්නනවා මේ guest එනවා උදේ 10ට කියලා. ඒ වගේම අපි room එක assign කරාම මේ room එක තමයි අපි ලෑස්ති කරන්න ඕනේ උදේ 10 වෙන්න කලින් ඒගොල්ලන්ට ඒ විදිහට තමයි information එක යන්නේ. ඔයා ඒ විදිහට මෙතන arrow එකේ click කරාම මේ screen එකට එනවා room assignment වලට. මෙතනින් තමයි අපි room එක select කරගන්න ඕනේ. අපි මේ window එක ගැන කලින් වීඩියෝ එකේදී කතා කරා සම්පූර්ණයෙන්ම. හැබැයි හුඟක් detail කතා කරේ නැහැ. detail ගැන කතා කරනවා ඉදිරියේදී. මෙන්න මේ මෙතන තියෙන F4 status, room status වගේ detail ගැන විස්තරාත්මකව කතා කරනවා. ඉතින් මෙතනින් තමයි ඔයා room එකක් select කරගන්න ඕනේ. මොකද්ද මේ guest වෙනුවෙන් පාවිච්චි කරන room එක කියලා. මම මේ වෙලාවේ අපි හිතමු මේ 114 කියන room එක assign කරගත්තා කියලා. ඒක housekeeping එකේ status එක තියෙන්නේ dirty. ඒ කියන්නේ room එක ready නැහැ. ඒක clean කරන්න ඕනේ. මේක select කරලා okay press කරාම මේ room එක assign වෙනවා. ඒතකොට ඒ room එක මෙතන පෙන්නනවා. ඒ වගේම arrival time එක update කරනවා. හරි ඊට පස්සේ room එක assign කරගත්තාන් පස්සේ ඔයා මේ reservation එක queue එකට දාන්න ඕනේ. එතකොට තමයි housekeeping එකට පේන්නේ මේ room එක උදේ 10 වෙන්න කලින්
අපි ක්ලීන් කරලා ඉවර කරලා හවුස්කීපින් එකට දෙන්න ඕනේ. එතකොට තමයි ඒගොල්ලන්ට චෙක් ඉන් එක කරන්න පුළුවන් කියලා. queue එකට දාගන්න කරන්න තියෙන්නේ මෙන්න මෙතන මේ වාට පේන්න තියෙන options කියන tab එක ක්ලික් කරන එක. options කියන tab එක ක්ලික් කරාම වාට පුළුවන් මෙන්න මේ window එක දැක් ගන්න reservation options කියන window එක. queue එකට දාගන්න එක හරිම ලේසි වැඩක්. වාට කරන්න තියෙන්නේ මේ queue කියන tab එක ක්ලික් කරන්න විතරයි. එතකොට reservation එක queue එකට යනවා. ඒක housekeeping එකේ වැඩ කරන කට්ටියට පෙන්නනවා. මෙන්න මේ room එක උදේ 10 වෙන්න කලින් ක්ලීන් කරලා තියන්න ඕනේ කියලා. එතකොට ඒගොල්ලෝ ඒ room එක ක්ලීන් කරන්න කටයුතු සිදු කරනවා. අපිට අවශ්‍ය විදිහට ඒ guest ඉල්ලා තියෙන විදිහට room එක ලබා දෙන්න පුළුවන් හරි වෙලාවට. හරි. මම හිතනවා මේ lesson එකත් ඕගලන්ට හුඟක් වැදගත් වෙන්නේ නැති කියලා. ඔයා front office එකේ හරි housekeeping එකේ හරි වැඩ කරනවා නම් ඒ වගේම තමයි අපි ඉදිරි lesson එකදී කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපි කොහොමද queue එකට දාපු room එකක් check කරගන්න කියලා. ඒක හුඟක් වැදගත්. හුඟක්ම front office එකේම housekeeping එකේ වැඩ කරන කට්ටියට අනිත් department වලත් වැදගත් වෙනවා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් හුඟක් වැදගත් දෙයක් ඉගෙන ගත්තා කියලා ඔයාලට හිතනවා නම් like එකක් දාන්න මේ වීඩියෝ එකට. ඒ වගේම මේ වගේ වීඩියෝස් හුඟක් වැදගත් වෙන වීඩියෝස් හොටෙල් ඉන්ඩස්ට්‍රි එකේ වැඩ කරනවා නම් වැඩ කරන්න හිතාගෙන ඉන්නවා නම් මේ වගේ තවත් වීඩියෝස් දැක ගන්න කැමතියි නම් මේ channel එක subscribe කරලා තියාගන්න. එතකොට ඔයගලන්ට පුළුවන් වෙයි මේ වගේම වැදගත් වීඩියෝ ඉදිරියේදී බලා ගන්න. ඒ වගේම අමතක කරන්න එපා මේ වීඩියෝස් ඔයගලන්ගේ යාළුවොත් එක්ක share කරගන්න. එතකොට ඒගොල්ලන්ටත් මේ දැනුම ලැබෙනවා. බොහොම ස්තුතියි මේ වීඩියෝ එක නරඹුවට. මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලෝ ඉදිරියේදීත් මේ වගේ වීඩියෝ බලන්න අපිත් එක්ක එකතු වෙයි කියලා. ස්තුතියි.